ලංකාවේ බැංකු පද්ධතිය ගැන උන් රතු එළියක් දැල්වලා තියෙනවා. සියලුම බැංකු මම කියන්නේ පෞද්ගලික රාජ්‍ය ශ්‍රී ලංකන් බැංකින් කියලා කියන. ඊට මහජන බැංකුවේ 60 ගාණක් වගේ, ලංකා බැංකුවෙන් 43ක් වගේ සම්පූර්ණයෙන්ම උන්ගේ ණයවල. ලංකාවේ බැංකු පද්ධතිය ගැන අපි කලින් කතා කරපු තොරතුරු වලට වඩා හාත්පසින්ම වෙනස් තොරතුරු ටිකක් මේක ඇතුලේ තිබුණා IMF එක දාපු වාර්තාවත් එක්ක. අපි එතනින් පටන් ගමු කතාව. බැංකු පද්ධතියට මොකද වෙන්නේ? බැංකු පද්ධතිය ඇත්ත තත්ත්වය මොකද? ලංකාවේ ණය තත්ත්වය මොකද කියන තැනින්. ඔව්. මම හිතන්නේ බ්‍රුනෝ මේ ඇත්තටම IMF එක කතා කරලා තිබුණේ අපි කතා කරපු එකම, ඒ කියන්නේ අපි කියපු එකම මේ තහවුරු කරලා තියෙන හත්පස වෙනස් නෙමෙයි. නෑ සම වෙන්නේ. මම අර කියන්නේ ඉලක්කම්. ඉලක්කම ණය සම්බන්ධයෙන් තිබුණු ඉලක්කම්. ඔව්. එතකොට බැංකු සම්බන්ධ නම් බැංකු පද්ධතිය පිළිබඳව උන් ඉතාමත්ම පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. විශේෂයෙන්ම අපේ රාජ්‍ය බැංකු අපි එකට කියනවා එක්ස්පෝෂර් එක කියලා. ඒ කියන්නේ රාජ්‍ය අංශයට, ඒ කියන්නේ රාජ්‍ය අංශයේ ණයවලට තියෙන එක්ස්පෝෂර් එක ඉතාමත්ම වැඩි. ඒක දැඩි අවදානමක් කියලා උන් දිගට මතක් කරලා තිබුණා. මොකද මට මතකයි අපි කලින් පොඩ්කාස්ට් එක කරපු වෙලාවේ අපිත් කිව්වනේ මතක හැටියට මහජන බැංකුවේ 60 ගාණක් වගේ, ලංකා බැංකුවෙන් 43ක් වගේ සම්පූර්ණයෙන්ම උන්ගේ ණයවල ණය ප්‍රතිශතයන් විතර ගත්තොත් එimhe එක්ස්පෝස් වෙලා තිබුණේ රාජ්‍ය අංශයට. ඉතින් ඒ වගේම ඒක සම්පූර්ණයෙන්ම තහවුරු කරලා තිබුණා IMF එක ඇතුලේ. ඒ වගේම උන් කියලා තිබුණා මුළු බැංකු පද්ධතියක් විතර ගත්තොත් එහෙම 33ක් විතර රාජ්‍ය අංශවලට සම්පූර්ණයෙන් එක්ස්පෝස් වෙලා තියෙනවා කියලා. ඒක සියලුම බැංකු මම කියන්නේ පෞද්ගලික රාජ්‍ය ශ්‍රී ලංකන් බැංකින් කියලා තිබුණේ. ඒතර ඒක සම්පූර්ණයෙන් උන් අඳුනාගෙන තිබුණේ මේ වැඩසටහනට යම් අවදානමක් කියන එක. මෙහෙමයි. දැන් මේ IMF එක එන්න එකකින් අපි දැන් කියන්න ඕනේ මේකේ සාධනීය දේවල් ගොඩක් තියෙනවා මේක ඇතුලේ. කියන්නේ IMF එක කියන දේවල් සාධනීය දේවල්. නමුත් ඒක ඇතුලේ වැඩ ටික කරගෙන යන්න ගියාම ඒක ඇතුලේ ඇති වෙන්න පුළුවන් සමාජීය සහ දේශපාලනික අස්ථාවරතාවයන් සහ මේක පාවිච්චි කරලා ආණ්ඩුව මේක වැරදි විදිහට ප්‍රයෝජන ගන්න තැන තමයි අපි ගොඩක් කතා කරන්නට ඕනේ මේක. ඒක එහෙම නැතුව මේ IMF එක කරන දේ සම්පූර්ණයෙන්ම වැරදි කියන එක නෙමෙයි අපි කරන්නේ නැහැ. මොකද මේක ඇතුලේ අපි දිගින් දිගටම කිව්වා. මම හිතන්නේ අපි කවදාවත් අපේ ස්ථානය වෙනස් කරේ නැහැ බ්‍රුනෝ. IMF එක කරන්නේ පැහැදිලිව අපේ රට ඇතුලේ මූල්‍ය විනයක් හදලා දෙන්නට අවශ්‍ය කරන පියවරයන් තාක්ෂණික සහ මූල්‍ය පහසුකම් ටික ලබා දෙන එක තමයි කරන්නේ. මොකද ඔවුන් වග වෙනවා ඔවුන් විසින් අපට ලබා දෙන ඒ ණය මුදල නැවසතාව පියවා ගැනීමටත් ඒ වගේම සමාජික රටක් විදිහට අපේ රට ඇතුලේ මූල්‍ය ස්ථාවරය සහ මූල්‍ය ස්ථාවරය හරහා අපේ රටේ තියෙන සම්පූර්ණ මූල්‍ය පද්ධතිය යම්කිසි ස්ථාවරත්වයක් ළඟා කර ගැනීමට ලං වෙන්න. එතකොට බ්‍රුනෝ එතනින් ඇහුවේ දැන් එතකොට ලංකාවේ බැංකු පද්ධතිය ගැන උන් රතු එළියක් දැල්වලා තියෙනවා. ඒ කියන්නේ මේක යම්කිසි අස්ථාවර මට්ටමක තියෙනවා කියලා. ඉතින් ඒක ගැන විශේෂ අවධානයක් යොමු යුතුයි කියන එක උන් කිහිප දණකම සඳහන් කරලා පැහැදිලිව තියෙනවා ලංකාවේ බැංකු පද්ධතිය. එතනදී මේ උනුත් විශ්වාස කරනවා ඒ කියන්නේ විශේෂයෙන්ම ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී ලංකාවේ බැංකු පද්ධතිය ක්‍රම කීපයකින්ම යම් අස්ථාවරත්වයකට පත් වෙන්න පුළුවන්. එකක් තමයි උන්ගේ තියෙන රිසර්ව්ස්, ඩොලර් රිසර්ව්ස් මේ වලට දැවන්ත අභියෝගයක් ලක් වෙන්න පුළුවන්. මොකද හේතු දෙකක් මත. එකක් තමයි උන්ගේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම වලට යනකොට උන්ගේ තියෙන ඩොලර් වලින් ලබා දීලා තියෙන ණය ආණ්ඩුව විසින් තීරණය කළොත් එම රුපියල් වලින් පියවනවා කියලා. එතකොට ඒ උන් ඩොලර් ලබා දෙන්නේ උනුත් යම්කිසි තැනකින් ඩොලර් යම්කිසි ප්‍රමාණයක් ලබාගෙන එන්න පුළුවන් නේ. ඒතර උන්ට ඩොලර් සංචිත අවශ්‍ය ප්‍රමාණයට නැති වෙන්න පුළුවන්. ඒ ණය උන්ගේ ඩොලර් ණය පියව ගන්න. ඒතර ඒ වගේම තමයි උන්ගේ අර ණය ප්‍රතිව්‍යුහගත කිරීම වලදී යම් haircuts වලට යන්න උනොත් එහෙම maturity කාල දාන්න උනොත් එහෙම කොහොමද ඒගොල්ලන්ගේ ද්‍රවශීලතාව පවත්වාගෙන යන්නේ කියන එකත් උන් ලොකු ගැටලුවක් කියලා තිබුණා. ඒ වගේම මම හිතන්නේ බ්‍රුනෝ තව එක තැනකදී ඔහු මේ ඉතාමත්ම මෑත දිනකදී ප්‍රකාශ කළා මේ අන්තර්ජාලය සහ සමහර තැන්වලින් සමහර අය කියනවා මේ ඩොලරයකට රුපියල් 390ට යනවා කියලා. එහෙම කියන්න බෑ. විශේෂයෙන්ම විවෘත වෙළඳපොලේ මිල පාලනය වෙනකොට මිල තීරණය වෙනකොට එහෙම 390යි කියන්න බෑ. ඒක හරි මේ පිස්සු කතාවක් වගේ අන්න ඒ වගේ කතාවක් කිව්වා. ආයසරක් කියන්න තියෙන මහ බැංකුව අධිපතිට අඩු ඒ කියන්නේ ඔබ කියන්නේ අඩුම ගානේ ෆයිනෑන්ස් වල තියෙන ෆයිනෑන්ෂල් ඇනලිසිස් වල තියෙන බේසික්ස් දන්නේ නැහැ. ඒ කියන්නේ ෆයිනෑන්ෂල් ඒ කියන්නේ මූල්‍ය පුරෝකථනයන් කියන්නේ විශ්ලේෂණයන් කරනකොට පුරෝකථනයන් ඕන තරම් කරනවා. හරිද? පුරෝකථනයන් එක තමයි මම හිතන්නේ රිස්ක් එක ගන්න නේ. පැහැදිලිව පුරෝකථනයන් වල විශේෂ වටිනාකමක් හම්බ වෙනවා. විශේෂයෙන්ම ආයෝජකයෝ සහ ඒකත් එක්ක බැඳලා ඉන්න ගනුදෙනු කරන තමන්ගේ තීන්දුව දෙන්න ගැනීමේදී. ඒකෝට සාමාන්‍යයෙන් හැම ආයතනයක්ම මේ වගේ පුරෝකථනයක් කරනකොට පුද්ගලයෙක් වුණත් ඒක කියන්නේ සම්භාවිතාවක් එක්ක probability එකක් එක්ක
ඒ කියන්නේ සාමාන්‍ය එක 50%, 60%, 70%, 90% වෙන්න පුළුවන්. ඒතර ඒ Fitch Solutions කියන ආයතනයත් ඒක probability එකක් එක්ක තමයි කිව්ව 390 right. ඒතර ඒ වෙනකොට අපිත් දිගින් දිගටම හිටියා මේක 400ට යනවා කියලා. ඉතින් අපි අපේ පුරෝකථනය කරන්න අපි භාවිතා කරන්නේ දිගින් දිගටම ඒ කියන්නේ රටේ තියෙන macro economic conditions ටික. කියන්නේ අපිට දෙනවා රටක් විදිහට ගත්තාම රටේ ආර්ථික ප්‍රසාරණයක් නැත්තම් දිගින් දිගටම ආර්ථික සංකෝචනයක් නම් වෙන්නේ සහ අපේ රටේ ශ්‍රම බලකාය ලංකාවෙන් දිගින් දිගටම එළියට යනවා නම් right. එතකොට එතනින් එහාට අපේ රටේ තියෙන ව්‍යාපාර ආයතනයන් වැහිගෙන යනවා නම් අපේ රටේ තියෙන සියලුම trade settlements හරිද ඒ වගේ දේවල් වලට ඒවල වල සම්පූර්ණ අධිකාරිය අනිත් රටවල් විසින් ගිලගනිමින් ඉන්නවා නම් රුපියලට තියෙන يعني ඉල්ලුම කියන එක අතිශය පල්ලෙහාට වැටිගෙන යනවනේ. ඊට ඒ අතරේ අපේ තියෙන ආර්ථිකත් සංකෝචනය වෙනවා නම් එතන රුපියලේ තියෙන ඉල්ලුම අඩු වෙලා ඉතින් අනිවාර්යයෙන්ම ඒ කියන්නේ මේ රුපියල දුර්වල වෙනවා කියන එක ඉතින් ඉතාමත් පේන්න තියෙන දෙයක්. ඉතින් රුපියල ඒ කියන්නේ මේ යන ආර්ථික ක්‍රමය ඇතුළේ අනිවාර්යයෙන් රුපියල දුර්වල වෙනවා. ඉතින් ඒකත් එක්ක ඒ පුරෝකථනයට යන්න බොහොම ලේසියි අපිට. මොකද අපි දැක්කා යම් කිසි අර ඒගොල්ලෝ මෙච්චර කල් ආණ්ඩුව විසින් තියාගෙන ගිය soft එක අතහැරපු ගමම්ම 203 ඉඳලා ඒක තමයි මාකට් ඒක තමයි නියම ඒ කියන්නේ වෙළඳපොළ හැසිරීම 390ට ගියා. ඊට පස්සේ ආයෙසලා soft එක එකක් දාලා ඔක තියන් හිටියා. ඊට පස්සේ මම කියන්නේ හරි වෙළඳපොළට ගියොත් එහෙම මේක අනිවාර්යෙන් 400 නෙමෙයි අපි කිව්වේ කලින් කිව්වා වගේ 500 600 අනිවාර්යෙන් යනවා. ඒක තමයි ඇත්ත කතාව. ඉතින් මේ පුරෝකථනය යන්නේ වෙළඳපොළ හැසිරීමත් එක්ක බලලා ඒකත් එක්ක සමානුපාතික කරගන්නවා අපි වෙළඳපොළ හැසිරීම සහ සාර්වාතික කියන්නේ macro economic conditions ටික. ඉතින් ඒ ටික තේරුම් ගන්න ඒ කියන්නේ එයා ඔහු හිතනවා නම් අපි ඒවා ඒ කියන්නේ ඒ ටික බලපාන්නේ නැහැ කියලා අපේ විශ්ලේෂණ වලට යනකොට මම කියන්නේ ඔහු අනිවාර්යෙන් මේ රැකියාවට සුදුසු නැහැ. ඒක නම් දැන් පැහැදිලිව පේන්න තියෙනවා. ඒ කියන්නේ මහ බැංකුවේ අධිපති ඊට වඩා හොඳයි ඇත්තටම මොකක් වෙන ළමයෙක්ට දීලා මේ වෙලාවේ මේ වගේ pay tax එක ලොකු වැඩි කරගත්තාම දැන් ඒ ටැක්ස් එක ඒ බදු ගෙවන අයගේ විශේෂම මේ වෙලාවේ තදට මොක බලපාන්නේ වෘත්තිකයන් සහ මධ්‍යම පාන්තිකයන්ටනේ. ඒතකොට ඔවුන්ගෙන් ඇත්තටම මේ වෙනකොට ඔවුන් යම්කිසි පුරුදු වෙච්ච සමාජ රටාවක් තියෙනවා. හරිද? ගොඩාක් අය ඔය වෘත්තිකය සහ මධ්‍යම පාන්තිකය ගත්තොත් බ්‍රුණෝ අනිවාර්යෙන්ම උන්ට මෝගේජ් එකක් තියෙනවා. ඒ කියන්නේ නිවාස ණයක් තියෙනවා. හරිද? බොහෝ විට Tamanගේ වාහන ණයක් ලීස් එකක් අනිවාර්යෙන් තියෙනවා. ඒතර ওই දෙකමත් මේ පහුගිය කාලේ මහ බැංකුව විසින් ගන්නා ලද පොලි අනුපාත ඉහළ දැමීමත් එක්ක සෑහෙන ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා. මෝගේජ් එකයි එතකොට වාහනයි. හරිද? ඊට පස්සේ ওই දෙකට අමතරව ළමයින්ගේ අධ්‍යාපන කටයුතු වලට යන වියදම අධික ලෙස උද්දාමනයත් එක්ක අධික ලෙස වැඩි වෙලා තියෙනවා. හරිද? එතකොට ඊට පස්සේ Tamanගේ ගෘහයේ තියෙන වියදම් සියල්ලක්ම ගත්තොත් ඒවත් අඩුම ගානේ 50%ත් 100%ත් අතර ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා. බෙහෙත් ගත්තත් එහෙමයි. ඒතකොට මේ හැම එකටම සාපේක්ෂව ආදායම් වැඩි වෙලා නැහැනේ. හරිද? එතකොට මේ ඔක්කොමත් එක්ක අර gedara ගෙනියන මුදල ඒ කියන්නේ Tamanගේ මේ පුරුදු වෙච්ච ජීවන රටාව ගෙන යන්නට අවශ්‍ය කරන මේ වෙලාව ලක්ෂරි ලයිෆ් එකක් නෙමෙයි. ඒ කියන්නේ සුඛෝපභෝගී ජීවිතයක් නෙමෙයි. Tamanගේ අර සාමාන්‍යයෙන් පුරුදු වෙච්ච ජීවන රටාව ගෙන යන්නටත් බැරි තත්යකට ඇවිල්ලා තියෙනවා. Tamanගේ ආදායම ඇතුලේ. මොකද මේකත් එක්ක පඩි වැඩිවීමක් සිද්ධ වෙන්නේ නැහැනේ. මොකද ඒක ඇත්තටම කරන්නට බෑ ව්‍යාපාර වලටත්. මොකද ව්‍යාපාරත් ඉතාමත්ම අමාරුවෙන් තමයි මේ වෙලාවේ ඇදගෙන යන්නේ. ඒතර ඒක ඇතුලේ ඒ ඉතුරු Tamanට ගෙදරට ගෙනියන්න පුළුවන් කරන වැටුපෙනුත් ඒ කියන්නේ ඒ වැටුප අතට එන්නට කලින් තව ප්‍රමාණයක් බදු වශයෙන් කැපුණාම එතකොට අනිවාර්යෙන්ම උන්ගේ ඒ කියන්නේ අර Tamanගේ අර සාමාන්‍ය ජීවන වෘත්තිය පෞල් පසුබිම පවත්වාගෙන යන්නට බැරි තත්ත්වයක් අනිවාර්යෙන් ඇති වෙනවා.